විදුලි බිල 4 ගුණයකින් නැගලා ගෙවල් ලක්ෂ 9ක ලයිට් කපලා විපක්ෂයේ ප්‍රධාන සංවිධායක ලක්ෂ්මන් කිරියල්ල මේ කියන්නේ මහින්දානන්ද අලුත්ගමගේ කියනවා මේක පාර්ලිමේන්තුවට ගහපු හුනියමක්ද කියලා හිතනවා පාර්ලිමේන්තුවට විපක්ෂ නායකයෙක් ඇවිත් විපක්ෂ මන්ත්‍රීවරුන්ට කතා කරන්න දෙන්නේ නැහැ වැල් ශීර්ෂය නිසා අපිත් කාලය කළමනාකරණය කරලා දෙන්න කියලා කතානායකතුමාගෙන් ඉල්ලීමක් කරනවා වැරදි කරනා එළියට දාන්න ඒක වෙනම වැඩක් හැබැයි පාර්ලිමේන්තු කාලය කළමනාකරණය කරන්න කියලා ඉස්නහන් කරන්නේ මේ පාර්ලිමේන්තු කාලය ජනතාවගේ ධනය ජනතාවගේ බදමුදල් ලක්ෂ 100ක් ලක්ෂ 90ක් යන දවසකට රැස් වෙන්න කන්න මේ ඔක්කොම දේවල් වලට සමහරු වෙනවා කටාරින්නේ කන්නයි බොන්නයි විතරයි ඊට පස්සේ කුණු හර්පයක් කියනවා පාර්ලිමේන්තුවට එනවා ආයි කනවා ආයි කුණු හර්පයක් කියනවා ගෙදර යනවා ඔච්චරයි ඇටෙන්ඩන්ස් වලට ගෙවනවා එනවට ගෙවනවා ඒ නිසා ඔය සල්ලිත් නිර්පරාධ නාස්ති වීමක් මහජන නියෝජිත 134ක් එකතු වෙලා ජනාධිපතිට බාර දුන්නේ බංකොලොත් වෙච්ච රටක් മന്ത്രി වජිර අබේවර්ධන එලෙස ප්‍රකාශ කරති වෙනවා මේ മന്ത്രി වේලු කුමාර සමිජන බලවේගින් ස්වාධීන කොමිෂන් සභහ අද රටේ තියනවද කියලයි මේ ප්‍රශ්න කරන්නේ මේ മന്ത്രി නලින් බණ්ඩාර ජයමහා මහා හාල් මෝල් කාර්යෝ බේරිලා සිල්ලර කඩේ මුදලාලි අමාරු වැටලා තියෙනවා. ඒ අතරේම දෑසුරි ජයසේකර කියන්නේ ඇතැම් නිලධාරීන්ගේ දූෂිත බව රටේ වැඩක් නොකරෙන්න හේතුව වෙලා තිබෙනවායි කියලා. ඒ අතරේම විජිත හේරත්ගේ ප්‍රකාශයක දක්වලා තියෙන මුළු අයවැය වියදමෙන් 60%ක් ජනාධිපතිවරයාට වෙන් කරගෙන තියෙනවා කියලා. ඒ අතරේම අධිකරණය තමන්ගේ සාක්කුවට දාගන්න හදන උත්සාහය ප්‍රතික්ෂේප කරනවා කියලයි මන්ත්‍රී මෛත්‍රීපාල සිරිසේන ප්‍රකාශ කරලා තිබෙන්නේ.